හායි ගයිස්, අදත් පිළිගන්නවා මගේ YouTube channel එකට. අදත් අපි ගෙනලා තියෙන්නේ සුපිරිම සුපිරි ව්ලොග් එකක්. අද අපි මේ උදේ පාන්දරම යන්නේ කෝච්චිය බදුළු. ඉතින් අපි උදේ පාන්දරම ස්ටේෂන් එකට ඇවිල්ලා කෝච්චිය එනකම් බලන් හිටියා. ඔන්න ඉතින් කෝච්චියක් ආවා. ඒ වුණාට ඒ කෝච්චිය අපි යන කෝච්චිය නෙමෙයි, ඒක හලාවතට යන කෝච්චියක්. ඉතින් ඒකත් ගියා. අපි ඒක යනකම් බලන් හිටියා ඉතින්. ඊට පස්සේ අපි හිමීට ගියා ටිකට් කවුන්ටර් එක ගාවට. ඊට පස්සේ ටිකට් පහකුත් ගත්තා. ඊට පස්සේ ඔන්න අපේ ට්‍රේන් එක ආවා. ට්‍රේන් එකට යන තැන වීඩියෝ කරන්න බැරුව ගියා. ඒක හින්දා මේ ට්‍රේන් එක යන ගමන් ගත්ත වීඩියෝ එකක්. අපි දැන් මේ යන ගමන් තියෙන්නේ. ඉතින් අපි ගිහින් ඔන්න නුවරින් බැස්සා. නුවරින් බැහැලා දැන් අපි උඩරට මැණිකේ යන්න යන්නේ බදුල්ලටම. ඔන්න ඉතින් උඩරට මැණිකේ ආවා ස්ටේෂන් එකට. ඊට පස්සේ මාර වැඩේ වුණේ අපි ආපු ට්‍රේන් එකට එහා පැත්තේ ට්‍රේන් එකේ පීලි පැනලා අපේ ට්‍රේන් එකට යන්න බැරුව ගියා. ඉතින් කට්ටිය මෙතනට වෙලා තව ට්‍රේන් එකක් එනකම් බලන් හිටියා. එයාලා අපිට වෙන ට්‍රේන් එකක් එව්වා අපිට බදුල්ලටම යන්න. මේ තියෙන්නේ බදුල්ලේ අපි ඒ ට්‍රේන් එකේ යනවා. ඉතින් මේ වගේ ලස්සනට අපි ට්‍රේන් එකේ ගියා.